කොහොමද මං කෑල්ල? මොකද්ද කියන්නේ? මං අල්ලන්නම්. ඒ උඹ එනකම් කරා. ඔයා එනකන් ඉඳලා තියෙන්නේ අල්ල ගන්න. මාල් බලුව තාම පවුඩර් ගාලා. නිකන් පවුඩර් නෙමෙයි, රෝස් පවුඩර් එහෙම නෙමෙයි. බලන්න මෙහා කියනවා. මොකද්ද කියන්නේ තව? නෑ බයියෝ. ඈ? ඔයා ගහන්න මං අල්ලන්නම්. ආයේ කාමත් මෙහා එනවා. ඔයා යන්න යන්න දෙනවා. ඔයාගේ ගැහිලා හොඳ කම. දකින්න ආපු කෙනෙකුට විනාශයි. බං කියලා. ඈ? කිව්වා මේ හුණාසේ. මොකද? කිව්වා මේ මෙයාට හිතේ මට පරණ ලෙඩේ කියලා. ඒක තමයි බස් එකේ ඉන්නේ ගොප්පත් ගොප්පත් කියන මටත් අහගෙන. නෑ බං. ඔව්. මේක බාල්දියක් කියලා මගේ බස් ඒ පරණ ලෙඩේ හිතාගෙන තමයි. නෑ හුණාසේ. කිව්වා මේ කොහොමද බඩු කෑල්ල? දැන් ගන්න ගත්තේ බොහොම අමාරුයි. හැබැයි හුණාසේ මෙයා හොඳයි. ඈ? මෙයා තුන් වේලම නානවලු. හුණාසේ මෙයා කියනවා. මොකද්ද කියන්නේ? බුදු අයියේ උඹ ගහපන් ගහපන් ගහපන්. ඔව් අල්ලන්නම් අල්ලන්නම් අල්ලන්නම්. කොහොමද කියන්නේ? කියන්නේ ඔව්. හුණාසේ. ඔව් ආයිබෝවන්. මේ මෙන්න මෙහෙමයි වැඩේ. මොකද්ද වැඩේ? උන්වහන්සේ මෙයා හිලා තියෙන කලබලේ. හැබැයි පුතේ මෙයා කියනවා මරු කතාවක්. මොකද්ද කියන්නේ? මෙයා කියනවා කොහොමද දන්නවද? කොහොමද කියන්නේ? මෙයා කියනවා බුදු අයියේ මං මේ ළඟදිලු බැන්දේ. ඔව්. දැන් අලුත ඔයාට තමයි ගහන්න අහුන්නේ. අනේ ඔව්. ඔව්. මෙයා කියනවා කුණුදුලේ ඔයා තමයි අයියේ මුලින්ම ගැහුවේ. එහෙම නෙමෙයි. ඔව් එහෙම. උන්වහන්සේ මෙයාගේ වෙඩින් එක අරන් තියෙනවා ජයට. ආ ජයට අරන් තියෙන්නේ. මොකද දන්නවද? මෙයා කියලා තියෙනවා මුළු ගමටම මගුල. ඔව් ඔව්. මේ මුළු ගමටම කියලා දෙන්නෙක්ට කිව්වේ නෑලු. කාටද මේ? බුදුහත් කියලා මං ඇහුවා ඒ මොකෝ බං කියලා. නෑ බං අයියේ දෙන්නෙක්ට කියන්නේ නෑ මට කිව්වෙත් නෑලු ඒ දෙන්නා. මං ඇහුවා ඒ කවුද කියලා. මෙයා කියනවා බුදුන් මේ අම්මයි තාත්තයි එයාට මගුල කිව්වේ නෑලු ඒ දෙන්නා. ඒ දෙන්න තමයි වැඩ කරලා තියෙන්නේ මේ බුදුන් මේ මූ උප ජාති බඩුවක්. නෑ බං. හැබැයි ඉපට ගැලපෙනවා. මොකෝ දන්නවද? ඔව්. මේක ඉපදෙන ආත්මයක් ආත්මයක් පාසා. පාසා. මගේ බඩේ ඉපදෙන්න ඕනේ දෑගත්තක් වෙලා. කපාගෙන එළියට එන්න. නෑ බං මට ගර්භාෂයට තියෙනවා. නෑ බං. එහෙම නෙමෙයි. නෑ එහෙම. ඒ ඔව් ආයිබෝවන්. මෙහෙමයි ආයිබෝවන්. කොහොමද? නේද? ඔව්. ඒ හැන්දෑ සමය මට එනකොට මෙවැනි බෝවිතක් තියාගෙන තමයි මෙන්න මෙහෙම එන්න ඕනේ.